අපේ YouTube channel එකේ කොහොමද ලයිව් යන්නේ කියලා. ඉතින් මටත් පුළුවන් ඔයාලා වගේ ලයිව් යන්න සබ් 1000ක් වෙන්න ඕනේ. ඉතින් ඒක හින්දා අනිවාර්යයෙන් මගේ YouTube channel එක සබ් කරලා සපෝට් එක දෙන්න. ඉතින් වැඩි කතා නොකිය අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාලා පළවෙනිට යන්න ඕන ඔයාලගේ Play Store app එකට. දැන් මම යන්නම් මගේ Play Store app එකට. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ගහ ගන්න ඕනේ කැමරා F5 live කියන මෙන්න මේ ඇප් එක ඔබා ගන්න ඕනේ. ඉතින් මම ඕපන් කරගන්නම්, මම ඩවුන්ලෝඩ් කරලා තියෙනවා, ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එක්ක මේ වගේ ඇප්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලා YouTube icon එක ඔබන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ ස්ටාර්ට් කියන බටන් එක දෙන්න ඕනේ ඔයාලා. ඊට පස්සේ මේ විදිහට කැමරා එකේ එහා පැත්තේ ලයිව් කියලා වැටිලා තියෙනවා. ඉතින් ඔයාලගේ ලයිව් කියලා වැටිලා තියෙයි. ඉතින් ඒකෙන් තමයි ඔයාලා ලයිව් යන්න පුළුවන්. මාව අමතක නොකර සබ් කරන්න කියලත් මතක් කරලා ඉන්නවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මාව සබ් කරලා සෙට් වෙන්න. ඉතින් අනිවාර්යෙන් සබ් 1000 ගහන්න ඕනේ මට ලයිව් එන්න නම් ෆ්‍රී ෆයර් ඊළඟට එන්න ඕනේ නැත්තම් බෙඩ් වෝස් ලයිට් දෙන්නේ කියලා ඔයාලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එක්ක තමයි මේක පටන් ගන්න තියෙන්නේ. මේ වගේ තියෙනවා සෙට් එකක්ම. ඉතින් ඔයාලට පේනවා home, camera, audio, mute, private, audio කියලා එහෙම සෙට් එකක්ම තියෙනවා. ඊට පස්සේ මේකේ මේ තම්නේල් කියන තැනට එබුවට එක තම්නේල් එක දාන එක තමයි එන්නේ. ඊට පස්සේ ඉතින් ඒ සෙට් එක තමයි ඔතන තියෙන්නේ. තම්නේල් එකක් එහෙම දාගන්න පුළුවන් ලයිව් එකට ගැම්මට ඔයාලට පුළුවන් අනිවාර්යෙන් තම්නේල් එකක් එහෙම දාගන්න. ඊට පස්සේ ඉතින් මෙතන එහා පැත්තේ තියෙනවා සෙටින්ග්ස්. ඒ සෙටින් එකට යන්න ඕන ඔයාලා. ඊට පස්සේ මෙතන තියෙනවා ටයිටල් එකක් එහෙම තියෙනවා. මේකේ තියෙනවා යට එව්වා ටයිටල් එකට ඔයාලට දාගන්න පුළුවන් පොඩි පොඩි වචන, රෑන්ක් අප් කරගමුද කොහොමද ඔයාලට ඉතින් හැමෝටම ආදරේ ඉතින් ගගා පුංචි පුංචි වචන ගහලා තමයි මේක හදන්නේ. ඉතින් මං දැම්ම කස්ටම් ගහමුද සගෝ කියලා. මේ විදිහට තියෙනවා. ඊට පස්සේ ඉතින් යටත් එක එක ඒවා තියෙනවා. ඉතින් ඔව් වගේම පුළුවන් ඔයාලට ලයිව් යන්න එක එක ඉෆෙක්ට්ස් ඒ වගේ දේවලුත් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වගේ දේවල් ටිකක් මේකෙත් තියෙනවා. ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. ඊට පස්සේ ඉතින් මේකේ තියෙන ස්ටාර්ට් බටන් එක දෙන්න ඕන. ඒක ස්ටාර්ට් බටන් එක දීලා ඔයාලට පුළුවන් ඒ කියන්නේ මේකේ තියෙනවා මෙන්න මේ ක්‍රියේට් ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම එක එක ඒවා දාගන්න. ඊට පස්සේ ඉතින් මේකේ එහා පැත්තෙන්ම ඒ වගේ දේවල් බලන්න පුළුවන්. දැන් මම ලයිව් යන්නෙත් නෑ මට සබ් නෑ ඇත්තටම කිව්වොත්. මේ වගේ තියෙනවා ඉතින් දේවල් ටිකක්. ඉතින් අමතක නොකර මාව සබ් කරලා සෙට් වෙන්න කියලා මතක් කරනවා. ඉතින් මට තව චූටි ගානක් ඕනේ. ඉතින් අනිවාර්යෙන් ලයික් එකක් සබ් එකක් දාගෙන යන්න. මොකද කිව්වොත් ඔයාලගේ ආදරණීය ඉල්ලීම තමයි මගේ ජයග්‍රහණයටත් වටින්නේ. ඉතින් අනිවාර්යෙන් මට සබ් එකක් දාගෙන යන්න. ඊළඟ වීඩියෝ එකේදී මම කියලා දෙනවා කොහොමද තම්නේල් එක එඩිට් කරන්නේ කියලත්. ඉතින් ඒකටත් සෙට් වෙලා ඉන්න ඔයාලට පුළුවන් ඒ වගේ දේවල් ටිකුත් දැනගන්න. තම්නේල් එකක් මං දැන් එඩිට් කරලා නෑ, මං පස්සේ එඩිට් කරලා දාන්නම්. ඉතින් මේකේ පාර්ට් 2 එකකුත් එන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ වගේම දේවල් ටිකක් දැනගන්න. ගිය වීඩියෝ එකේදී මං කිව්වා තම්නේල් එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් ඒකෙත් පාර්ට් 2 එක ඊළඟ සතියේ දෙන්න ඕනි කියලා අනිවාර්යෙන් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඊට පස්සේ ඊළඟට එන්න ඕන එක ෆ්‍රී ෆයර් ද බෙඩ් වෝස් ලයිට් කියන මයින්ක්‍රාෆ්ට් ගේම් එකද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඔයාලට ඒක තමයි මං කියන්නේ, අනිවාර්යෙන් කොල්ලෝ කෙල්ලොන්ටත් පුළුවන් මේකෙන් අනිවාර්යෙන් ලයිව් යන්න. ඉතින් ආදරයෙන් මම ඒකෙන් නිහඬ වෙනවා. ඔයාලට අනිවාර්යෙන් මේකෙන් මට සබ් කරලා සපෝට් එක දීලා තියන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ආය හම්බෙමු..